ජිස් වේටයි අද ජුනි මාසේ 4 වෙනිදා අඟහරුවාදා දවස අපි ඉන්නේ සාමාන්‍ය සමයේ 9 වෙනි සතියේ. ප්‍රේමන්තේනි අපිට සුද්ධෝ බයිබලයේ හමු වෙනවා උත්තරය දැනගෙන ජේසුගෙන් ප්‍රශ්න අහපු අවස්ථාවන්. ජේසු මොනවද කියන්නේ මොනවද හිතන්නේ කියලා බලන්න. දැන් එහෙම ප්‍රශ්නයක් අද දවසේ නියමිත වචනය තුල ඇහෙනවා. කාසියක් ගෙන්නලා උන්වහන්සේගෙන් අහනවා අපි සීසර් අධිරාජ්‍යයට බදු ගෙවිය යුතුද? දැන් ජේසු කියනවා ඔබ බදු ගෙවන කාසියක් අරගෙන එන්න. ජේසු කාසිය ඔවුන්ගේ අතට දීලා අහනවා මේ කාසියේ තියෙන්නේ කාගේ රූපේද? දැන් එයා කියනවා සීසර් අධිරාජ්‍යයාගේ රූපයයි. ජේසු කියනවා රජුගේ දේ රජුට දෙන්න, සීසර්ගේ දේ සීසර්ට දෙන්න, දෙවියන් වහන්සේගේ දේ දෙවියන් වහන්සේට දෙන්න. ත්‍රිවන්තේනි මේ උත්තරේ ඇහුවට පස්සේ ඒ අයට ආපහු ප්‍රශ්න කරන්නට ජේසු ඉඩ තිබ්බේ නැහැ. බඩකට පිරෙන්න ඒ අයට සංග්‍රහ කරලා යව්වේ. ත්‍රිවන්තේනි ඇයි මම අනිත් අයගේ දේවල් තියාගෙන ඉන්නේ? හැම වෙලාවෙම හිතන්න. මම මගේ ජීවිතේ හැම වෙලාවෙම හිතන්න ඕනේ පැය 24 මම වැඩ කටයුතු කරනවා ගොඩක් මහන්සි වෙනවා. මම මගේ ගැන විතරයි හිතන්නේ. මම කෝ දෙවියන් වහන්සේට දෙන තැන? හැම වෙලාවෙම හිතන්න. ලේසි නෑ අද කාලේ ජීවත් වෙනවා කියලා කියන්නේ ලොකු පරිශ්‍රමයක් දරන්න ඕනේ. හරි. නමුත් මම දෙවියන් වහන්සේත් එක්කලා තියෙන ගනුදෙනුවක් තියෙන්න ඕනේ. මම කැප කරන වෙලාව උන්වහන්සේ වෙනුවෙන් හිතන්න. මම මේ දේ කරනවද නැත්නම් මගේ ගැනම හිත මම හැම වෙලාවෙම මාව ශක්තිමත් කරන්නට මගේ පවුලේ ශක්තිමත් කරන්නට විතරක් දේවල්ද මගේ ජීවිතේ මම කරන්නේ? කෝ මගේ දෙවියන් වහන්සේට දෙන තැන? හැම වෙලාවෙම හිතන්න ඕනේ. ප්‍රේමන්තේනි ඒක නිසා දෙවියන් වහන්සේට දේ යුතු තැන දෙවියන් වහන්සේට දෙන්න හැම වෙලාවෙම. ඒ දේ දෙන්න වෙලාව ඔබ හොයාගන්න. ඔබ පෞද්ගලික ජීවිතේ දේවල් කරන්න වෙලාවල් කොහොම හරි ඔබ හොයාගන්න ඕනේ. ඔබ නිවාඩු දාලා හරි වැඩ කරන තැන්වලින් ඔබගේ දේවල් පෞද්ගලික දේවල් කරගන්න වෙලාව හොයාගන්න ඕනේ. ඒක නිසා ඔබගේ දේවල් වලට ඔබ මූලිකත්වය දෙනවා හා සමානවම ඔබ දෙවියන් වහන්සේටත් ජීවිතේ යම් දෙයක් දෙන්න. ඒක නිසා ප්‍රේමන්තේනි ඒ සම්බන්ධතාවේ නැති වුණොත් අපි කොහේ නතර වෙයිද දන්නේ නැහැ. දෙවියන් වහන්සේත් එක්ක තියෙන සම්බන්ධතාවයේ ඔබගේ මගේ ජීවිතේ නැති වුණොත් අපි ඕනෑවට වඩා අපේ දේවල් වල නියැලෙන්නට අපි පටන් ගන්නවා. හොඳක් නරකක් සමහරක් වෙලාවට අපිට තේරෙන්නේ නැහැ. දෙවියන් වහන්සේ තුල ශක්තිමත් කෙනාට ඒ දේවල් තේරුම් ගන්නට උන්වහන්සේ සලස්වනවා. ඒක නිසා දෙවියන් වහන්සේට මුල් තැන දෙන්න. උන්වහන්සේට පුංචි ඉඩක් ඔබගේ ජීවිතේ දෙන්න හැම වෙලාවෙම. මේ දවස ශක්තියක් කරගන්න ඒක නිසා ඔබ මේ දවසේ පුංචි වෙලාවක් උන්වහන්සේට දෙන්න. ඒ තුල ඔබට බොහෝ දේවල් ජීවිතේ අයිති වෙනවා අනිවාර්යෙන්ම. ඒ සඳහා දේව ආශිර්වාදය ප්‍රාර්ථනා කරගෙන අපි මේ දවස ආරම්භමු. ජෙස්පීදරි